අතනායකතුමනි මේ උත්තරීතර සභාව නියෝජනය කරන ලද ගරු මැතිමතුමලා කිහිප දෙනෙකුගේ අභාවයන් පිළිබඳව ශෝකය පළ කරන අවස්ථාවේදී ප්‍රථමයෙන්ම ගාල්ල දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් විශේෂයෙන්ම ගාල්ල දිස්ත්‍රික්කයේ දුෂ්කර ආසනයක් උපැවති කරන්දෙනිය මැතිවරණ බල ප්‍රදේශයේ අනුූපමය මෙහෙවරක් සිදු කරන ලද අභාව ප්‍රාප්ත හිටපු කැබිනට් අමාත්‍ය ගුණරත්න වීරකෝන් මැතිතුමන් පිළිබඳව වචන කිහිපයක් ප්‍රකාශ කරන්න කැමැති කරන්දෙනිය ආසනයේ ඉතාම දුෂ්කර ගම්මානයක ඉපදිලා විදහා අධ්‍යාපනයේ පිහිටෙන් ජයවර්ධන විශ්වවිද්‍යාලයෙන් උපාධිය ලබාගෙන ශ්‍රී ලංකාවේ ගුරු වෘත්තියට දුෂ්කර පළාත්වල සේවයේ යෙදෙමින් අනුූපමය මෙහෙවරක් සිදු කරමින් සිටින අතරතුරදී තමයි එතුමා දේශපාලන ප්‍රවිෂ්ට වෙන්නේ. එතුමාගේ දේශපාලන ප්‍රවේශය වාමවාදී දේශපාලන ධාරාව නියෝජනය කරමින් කලක් ජනතා විමුක්ති පෙරමුණට උදව් උපකාර කරමින් එතුමා ආරම්භ කරපු ගමන පසු කාලිනව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධ වෙමින් පරිපූර්ණත්වයට පත් කර ගැනීමට අවශ්‍ය පස්වල සකස් කරගත්තා. එතුමා දේශපාලනයේ ප්‍රථම වතාවට මහජන නියෝජිතකයට ප්‍රවිෂ්ට වෙන්නේ ප්‍රාදේශීය සභාව නියෝජනය කරමින්. ඉන්පසුව පළාත් සභාවට පැමිණිලා ඔබතුමාගේ මහමෙත් ධූරයේ කාලේ පළාත් සභාවේ අමිත ධූරයක් දරන්නටත් ඉන්පසුව ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන්නට අවස්ථා දෙකකදී වරම් ලබා ගන්නට එතුමාට හැකියාව ලැබුණා. තමුන්ගේ සක්‍රීය දේශපාලන ජීවිතය තුලත් එතුමාගේ ගුරු වෘත්තියේ භූමිකාව තුලත් එතුමා දීර්ඝ කාලීනව සේවය කරේ මේ රටේ දුක් විඳින තැළෙන පෑගෙන පොඩි වෙන මිනිස්සුන්ට කියන කාරණේ අපි සෑම කෙනෙක්ම සිහිතබා ගන්නට අවශ්‍යයි. එතුමාගේ ජීවිතේ පුරා පැතිරී තිබුණු අභිමතාර්ථය ප්‍රමුඛ අරමුණ උනේ තමුන් ඉපදුණු ජන්මලාභය ලද ජීවත් වෙච්ච ගාල්ල දිස්ත්‍රික්කයේ දුෂ්කර ප්‍රදේශයක් වෙත කරන්දෙනිය ප්‍රදේශ ජනතාව වෙනුවෙන් අවශ්‍ය උදව් උපකාර කිරීමත් කියන කාරණේ අපි ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ නිසා එතුමා මහජන නියෝජිතෙක් හැටියට සම්බන්ධ වෙලා 1993 පළාත් සභා මැතිවරණයේදී ප්‍රථම වතාවට 17 වසරක එක්සත් ජාතික පක්ෂ පාලනය අවසන් කරන්නට දකුණු පළාතෙන් ඒ ප්‍රථම වෙඩිමුරේ තියෙන අවස්ථාවේදී පළාත් සභාවට ඇවිල්ලා ඉන්පසුව අමිත ධූරයට පත් වෙලා කරන්දෙනිය ආසරේ සංවර්ධන ගමන ආරම්භ කළා. ඒ කාලෙදී විදුලි බලය නැතිව පාසල් නැතුව මංමාවත් සංවර්ධනය නොවි ජනතාවට අවශ්‍ය ජල පහසුව නැතිව ඉතාම දුෂ්කර ප්‍රදේශයක පැවති කරන්දෙනිය ප්‍රදේශය වර්තමානයේ වන විට එතුමාගේ දායකත්වයට පින් සිදුවන්නට විශාල මධ්‍යම පාන්තික ජනතාවක් ජීවත් වෙන විශාල සංවර්ධනය වෙච්ච ප්‍රදේශයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා පළාත් සභාව යම දුර දරන කාලෙදි දෙපසුව විශේෂයෙන්ම එතුමා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලය තුලදී රාජ්‍ය අමිත දුර දරමින් කැබිනට් නම දුර දරමින් කරලාද සේවයේ හේතු වෙනුත් මේ ප්‍රදේශයේ විශාල සමාජ පරිවර්තනයකට ලක් වුණා. ඒ සමාජ පරිවර්තනයේ සමග ඒ පළාතේ භෞතික අර්ථල පහසුකම් සංවර්ධන විශේෂම ජාතිය ගොඩනැගීමේ රාජ්‍ය මාත්‍යවරයා හැටියට එතුමා කරන්න දුණු කටයුතු නිසාවෙන් ඒ පළාතේ සෑම මාර්ගයක්ම කාපට් කරලා සෑම ගමකටම විදුලිය ලබලා දීලා ඉඩම් අයිතිය නැතුව හිටපු පවුල් දහස් ගණනකට 100කට 200කට දහස් ගණනකට ඉඩම් ලබලා දීලා ඒ නීත්‍ය අනුකූල අයිතිය ලබලා දීලා ඒ පළාතේ ජනතාවගේ සමාජ ජීවන මට්ටම ස්ථාවර කරන්නට අවශ්‍ය පස්වල එතුමා සකස් කරා. ඒ නිසා එතුමා සමග බැඳුණු ඒ සමාජ දේශපාලන භූමිකාව කොතරම් ප්‍රබල එකක් වීදයක් 2010 ජනාධිපතිවරණයේදී ශ්‍රී ලංකාවේ මැතිවරණ කොට්ටාෂ අතුරින් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට වැඩිම ඡන්ද ප්‍රතිශතය ලබා දෙමින් ජයග්‍රහණය කළ ආසනයේ බවට ශ්‍රී ලංකාවේ වැඩිම ප්‍රතිශතය ලබා දෙමින් ජයග්‍රහණය කළ ආසනයේ බවට පත් වුනේ කරන්දෙනිය ආසනය කියන එක මම ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඉන්පසුව ඒ දේශපාලන ධාරාව ඉතාම පැහැදිලිව ශක්තිමත්ව එම පළාතේ නියෝජනය වුණා. එහි ප්‍රතිඵලයක් හැටියට තමයි ඉන්පසුව පැවති පළාත් පාලන මැතිවරණයේදී කරන්දෙනිය ප්‍රාදේශීය සභාව අපේ දේශපාලන ව්‍යාපාරයට ශ්‍රී ලංකාවේ වැඩිම ප්‍රතිශතය සහිත ජයග්‍රහණය නැවත ප්‍රාදේශීය සභාවදී ලබා දුන්නේ කරන්දෙනිය ජනතාවේ කියන කාර්යය මම ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ නිසා ඒ කාලේ ගාල්ල දිස්ත්‍රික්කයේ දකුණු පළාතේ ඔබතුමා මහමැතිතුමා හැටියට කටයුතු කරනකොට ඔබතුමාලා එක්ක සේවය කළා වගේම දිවංගත අප පියන ආචාර්ය රිචඩ් පතිරණ මැතිතුමා සමගත් ගාල්ල දිස්ත්‍රික්කයේ බිහි කළ විශිෂ්ට මහජන නියෝජිතෙක් වෙත අමරසිරි දොනංගර මැතිතුමා සමගත් උරනూరు ගැටි කටයුතු කරමින් කරන්දෙනිය ආසනයේ විතරක් නෙමෙයි ගාලු දිස්ත්‍රික්කයේ පොදු මහජනතාවගේ උන්නතිය වෙනුවෙන් විශාල මෙහෙවරක් සිදු කරා කියන කාරණය අපි ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ නිසා එතුමා මේ පළාතට මහජන නියෝජිතක ණය නැති විදියට ඉතාම ශ්‍රේෂ්ඨ මෙහෙවරක් කරා කියන කාරණය අපි සෑම කෙනෙකුටම ඉතාම ගෞරවයක්. ඒ නිසා ඒ ගෞරවය අපේ සිතෙහි සදාකල්ලිම රැඳී පවතුනා කියන කාරණය ඉතාම ගෞරවයෙන් සිහිපත් කරන ගමන්ම එතුමාගේ අභාවයෙන් පසු කාලිනු එතුමා යම් යම් රෝගී තත්ත්වයන්ට මුහුණ දුන්නා. ඒ තත්ත්වයන් තුළදී එතුමාගේ ආදරණීය මැතිණියත් එතුමා දරු දෙපළත් එතුමන්ට අවශ්‍ය සියලුම උදව් උපකාර සත්කාර කටයුතු කළා. එතුමා ගමෙන් බැහැරව ජීවත් වුණත් ඒ බව ඉතාම ගෞරවයෙන් සිහිපත් කරන අතර
එතුමාට අපි අදහන බුදුදහමේ හැටියට නිවන් සුවත්වය කියන කාරණේ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද ශෝක යෝජනාවේදී හිටපු ගරු පානදුර ආශ්‍රය නියෝජනය කළ ශ්‍රී ලංකා දේශපාලනයේ කීර්තිමත් නායකයෙකු වන වෛද්‍ය නෙවිල් ප්‍රනාන්දු මැතිතුමා පිළිබඳවත් වචන කිහිපයක් ප්‍රකාශ කරන්න සතුටුයි. එතුමාගේ දේශපාලන භූමිකාව මට පෞද්ගලිකව එතුමා හමු වෙලා නැති වුණත් එතුමා 1977 ජයග්‍රහණයෙන් පස්ව ප්‍රබල වාමාංශික දේශපාලන බලකොටුවක්ව පැවති පානදුර ආසනේ ලබාගත් ජයග්‍රහණය එක්සත් ජාතික පක්ෂයේ විශිෂ්ට ජයග්‍රහණයක් වූ අපි සෑම කෙනෙක්ම අහලා තියෙනවා. එතුමාට ඒ ජයග්‍රහණයට අවශ්‍ය පදනම සකස් වුණේ පානදුර ප්‍රදේශයේ මහ ජනතාව වෙනුවෙන් වෛද්‍යවරයෙකු හැටියට එතුමා කළ කීර්තිමත් සමරණීය සේවාව නිසායි. ඒ පළාතේ ජනතාවගේ ඉතාම ජනතා හද බැඳගත් වූ වෛද්‍යවරයෙක් හැටියට එතුමන් විසින් කරන්ට යෙදුණු එම සමාජ සත්කාර ක්‍රියාවලිය අකණ්ඩව ඉන් පසුව වෛද්‍යවරයෙකු හැටියටත් මහජන නියෝජකයෙකු හැටියටත් වසර ගණනාවක් තිස්සේ අකණ්ඩව පැවතිච්ච අපි සෑම කෙනෙක්ම දන්නා කාරණයක්. එතුමාගේ ආభాෂයෙන් එතුමාගේ මැදිහත් වීමෙන් එවක පැවතිච්ච එක්සත් ජාතික පක්ෂ රජයේ යටතේදී පානදුර ආසනේ භෞතික අඩිතල පහසුකම් සංවර්ධනය කරන්න කේතුමති රෝහල පානදුර අග්‍රාමාත්‍ය විද්‍යාලය ඇතුළු විද්‍යාල දියුණු කරන අධ්‍යාපනික පහසුව සෞඛ්‍ය පහසුව අභ්‍යන්තර අඩිතල පහසුකම් සංවර්ධනය වෙනුවෙන් මාහැඟි මෙහෙවරක් එතුමන් කරන්ට යෙදුණු බව ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. වෛද්‍ය නෙවිල් ප්‍රනාන්දු මැතිතුමාට සාමාන්‍ය දේශපාලනිකයෙකුට එහා ගිය විශිෂ්ට දැක්මක් තිබුණු නායකයෙක්. එනිසා තමයි එතුමා මේ මහජන භූමිකාව තුළ අතරතුර දීම විවසායකෙක් හැටියට අධ්‍යාපනඥයෙක් හැටියට තමුන්ගේ භූමිකාව තවත් මාර්ගයකට යොමු කළේ. එතුමාගේ පෞද්ගලික ව්‍යවසායකයන් අතර මේ පැකේජින් එහෙම නැත්නම් ලංකාවේ මුද්‍රණ කර්මාන්තයේ පැත්තේ ආරම්භක විශිෂ්ට නායකයෙකු හැටියට එතුමා කටයුතු කළද එතුමාගේ ඒ ආభాෂය නිසා ශ්‍රී ලංකාවේ මුද්‍රණ කර්මාන්තයත් ඒ ආසිත නිෂ්පාදනත් විශාල ලෙස දියුණු වෙච්ච බව සෑම කෙනෙක්ම පිළිගන්නා කාරණයක්. ඒ වගේම තමයි එතුමාගේ ව්‍යවසායකත්වයේ පැත්තෙන් ලංකාව අධ්‍යාපනික කේන්ද්‍රස්ථානයක් බවට පත් කළ යුතුයි කියන දර්ශනය සහිතව එතුමා සයිටම් වෛද්‍ය විද්‍යාලය ආරම්භ කළා. නමුත් අවාසනාවට ඇති වෙච්ච විවිධ ගැටලු හේතුවෙන් එතුමාට ඒ කටයුත්ත අකණ්ඩව කරගෙන යන්න බැරි වුණා. හැබැයි තමුන්ගේ පෞද්ගලික ධනය විශාල ප්‍රමාණයක් යොදවලා තමුන්ගේ අරමුණ ජයග්‍රහණය කරව ගන්නට අවශ්‍ය පස්වල සකසකට හේතු වුණේ එතුමා දැක්කා ලංකාවේ වෛද්‍ය විද්‍යාව හදාරන්න බැරි දරුවෝ දහස් ගණනක් ඉන්දියාවට බංග්ලාදේශයට වෙනත් අවට රටවලට ගිහිල්ලා ගුණාත්මක භාවයෙන් තොර වෛද්‍ය අධ්‍යාපනයක් ලබා ගන්නවා. හැබැයි ඒකට විකල්පයක් හැටියට එතුමා මේ වෛද්‍ය විද්‍යාලය ආරම්භ කරේ. නමුත් අවාසනාවකට වගේ මේ නියාමනය පිළිබඳවත් ඒ අභ්‍යන්තරික ඇතිවෙච්ච ගැටලු කිහිපයක් හේතුවෙන් එතුමාගේ සීනේ සැබෑ කරගන්න බැරි වුණා. ඉතින් අපි දන්නවා මේ පිළිබඳව අපිටත් එතුමා සමග විවිධ ගැටලු තිබුණා ප්‍රතිපත්තිමේ කාරණා සම්බන්ධයෙන් වෛද්‍ය විද්‍යාලය සම්බන්ධයෙන්. හැබැයි එතුමා විශාල වෙහෙසක් ගත්තා. ඒක ප්‍රතිඵල එතුමාට දකින්න නොලැබීම අවාසනාවන්ත කාරණයක්. කෙසේ වුවත් එතුමා වගේම මගේ පවුලයාත් විශේෂයෙන් මෙතුමාගේ බෑනණුවන් ප්‍රකට කීර්තිමත් හෘද රෝග විශේෂඥ මොහන් ජයතිලක මැතිතුමා ඇතුළු ඒ පවුලයා සෑම කෙනෙක්ම මහ ජනතාව වෙනුවෙන් සැබෑ හැඟීමෙන් කටයුතු කරන විශිෂ්ට පිරිසක් කියන කාරණේ අපි සෑම කෙනෙක්ම සිහිපත් කරනවා. ඒ නිසා අපි ඉතාම ගෞරවයෙන් එතුමා සිහිපත් කරමින් එතුමාගේ පවුලයාට අපේ බලවත් සංවේග පුද කරන ගමන්ම අද ශෝකය පළ කරන රාජා කුල්ලුරේ මැතිතුමාටත් ඒ වගේම හිටපු රාජ්‍ය අමාත්‍ය උපාලි දසනායක මැතිතුමා ඇතුළු ඒ අපාතරින් වෙන්වෙච්ච මහජන විසින් සිරු දනාටමත් ඒ පවුලයාට අපේ බලවත් සංවේගය පුද කරමින් නිහඬ වෙනවා. එතුමාට බොහොම ස්තුතියි.